අද අපි කතා කරන්න යන්නේ මෙන්න මේ Behringer ULTRAGAIN PRO MIC2200 කියන tube mic preamp එක ගැන. අපි මුලින්ම කතා කරලා බලමු මොකද්ද මේ preamp එකක් කියන්නේ කියලා. mic preamp එකක් කියන්නේ කියලා. හරි. tape recorder එකක තියෙන tape head එකේ ඉඳන් microphone එකක්, එහෙම නැත්නම් electric guitar එකක්, එහෙම නැත්නම් speaker එකක් වගේ ඕනෑම නාදයක් උපදවන electronic device එකකට එයා නිකුත් කරන low level signal එක අපිට වැඩ කරන්න පුළුවන් විදිහේ පහසු level එකකට amplify කරන්න අනිවාර්යෙන් අපිට pre-amplifier එකක් පාවිච්චි කරන්න වෙනවා. අපි දැන් බලමු කොහොමද මේ ටියුබ් ඇම්ප් එකක් වැඩ කරන්නේ කියලා. එහෙම නැත්නම් මේ වැකියුම් ටියුබ් එකක් කොහොමද වැඩ කරන්නේ කියලා. හරි. වැකියුම් ටියුබ් ප්‍රධාන වශයෙන් වර්ග කිහිපයක් තියෙනවා. ඉතින් මේ අතරින් අපි ප්‍රියැම්ප් එකක සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ triode කියන වැකියුම් ටියුබ් වර්ගය. ඉතින් මේ triode එකක ප්‍රධාන වශයෙන් කොටස් හතරක් තියෙනවා. ඒ තමයි cathode එක, anode එක, එහෙම නැත්නම් අපි සාමාන්‍යයෙන් කියන plate එක කියලා. ඊට පස්සේ heater එක සහ grid එක. ඉතින් මේ cathode එකෙන් කරන්නේ electrode නිදහස් කිරීමක්. මේ ඇනෝඩ් එක එහෙම නැත්නම් ප්ලේට් එකෙන් කරන්නේ ඒ නිකුත් කරපු ඉලෙක්ට්‍රෝඩ තමන් වෙතට ආකර්ෂණය කර ගැනීමක්. හීටර් එකෙන් කරන්නේ අර කලින් මම කියපු කැතෝඩ් එක රත් කිරීම. මේක වෙන්නේ වැකියුම් එකක් ඇතුලේ. ඉතින් මේ වැකියුම් එක ඇතුලේදී අර ග්‍රිඩ් එක රත් වෙද්දී තමයි එයාගේ තියෙන ඉලෙක්ට්‍රෝඩ, ඒ කියන්නේ නෙගටිව්ලි චාර්ජ් වුණ ඉලෙක්ට්‍රෝඩ නිකුත් වීම සිද්ධ වෙන්නේ. මේ ග්‍රිඩ් එකට තමයි අපි ඇම්ප්ලිෆයි වෙන්න ඕන අපේ ලෝ ලෙවල් සිග්නල් එක ලබා දෙන්නේ. මේ ග්‍රිඩ් එක විසින් තමයි අර ඉලෙක්ට්‍රෝඩ ගලා යාම පාලනය කරන්නේ. ඒ කියන්නේ කැතෝඩ් එකෙන් ප්ලේට් එකට යනවාද නැද්ද, කොච්චරක් යනවද කියන එක ඒක තීරණය කරන්නේ සහ පාලනය කරන්නේ මේ ග්‍රිඩ් එක විසින් අපි ලබා දෙන සිග්නල් එක අනුව. ඉතින් මේ ග්‍රිඩ් එක හරහා ඉලෙක්ට්‍රෝඩ නිකුත් වෙනවා නම් ඒක නිකුත් වෙන්නේ ඇම්ප්ලිෆයි වෙලා. ඒක වෙන්නේ කොහොමද කියන එක මම මෙතනදී ගොඩක් ලොකුවට විස්තර කරන්නේ නැහැ. සරලවම මෙන්න මේ විදිහට තමයි වැකියුම් ටියුබ් එකක් වැඩ කරන්නේ. ඉතින් මේ වැකියුම් ටියුබ් එකේ මෙන්න මේ සිද්ධ වෙන ඇම්ප්ලිෆිකේෂන් එක තමයි ටියුබ් ප්‍රියැම්ප් එකක් ඇතුලේ සිද්ධ වෙන්නේ. එතකොට මේ Behringer ULTRAGAIN PRO MIC2200 කියන මේ mic preamp එක ඔයාට පුළුවන් mic preamp එකක් විදියටත් එහෙම නැත්නම් line level processor එකක් විදියටත් ඔයාට පාවිච්චි කරන්න. මගේ පිටිපස්සෙන් ඔයාට පේනවා ඇති මම මෙතන දැන් setup කරලා තියෙන්නේ මගේ preamp එක. මේක මම line level processor එකක් විදියට මේ වෙලාවේදී පාවිච්චි කරලා තියෙන්නේ. මේක dual channel preamp එකක්. ඒ කියන්නේ මෙතන channel දෙකක් තියෙනවා. ඒ channel දෙකට ඔයාලට mic දෙකක් එහෙම නැත්නම් line level signal දෙකක් එකපාරට import කරන්න පුළුවන්. ඒ දෙක ඔයාලට වෙන වෙනම separately control කරන්නත් පුළුවන්. මේකේ build එක ගැන බැලුවාම මේක සම්පූර්ණයෙන්ම හදලා තියෙන්නේ metal වලින්. ඒ වගේම තමයි මේක දෙපැත්තෙන් hinges දෙකක් තියෙනවා අපිට rack mount එකකට mount කරන්න පුළුවන් වෙන 19 inch rack mount එකකට. ඒ වගේම තමයි මේකේ තියෙන knob, ඒ වගේම switch හැම එකම ගොඩක් tight. ඒ ගන්න කිසිම loosen ගතියක් නැහැ. ගොඩක් perfectly ඒ හැම එකක්ම තියෙනවා. ඒ වගේම තමයි මේක ඉස්සරහා බැලුවොත් ඔයාලට පේනවා ඇති ගොඩක් ලස්සන output level indicators දෙකක් තියෙනවා LED. ඒ වගේම තමයි මේකේ තියෙන switch හැම එකක්ම එවුවට පස්සේ අපි ඒවා switch on කළයි කියන්න ලස්සනට LED එකක් පත්තු වෙලා අපිට එකත් indicate කරලා පෙන්නනවා. මේක ඇතුලේ පාවිච්චි වෙන්නේ 12AX7 කියන ගොඩක් common twin triode එක. මොකද්ද මේ twin triode එක කියන්නේ? twin triode එක කියන්නේ මේ triode එක ඇතුලේ triode දෙකක් තියෙනවා. ඒ දෙකේ කිසිම කනෙක්ෂන් එකක් නැහැ. මේ දෙක වෙන වෙනමයි වැඩ කරන්නේ. ඒ කියන්නේ මේ දෙකට වෙන වෙනම කැතෝඩ් දෙකක්, ඇනෝඩ් දෙකක්, ඒ වගේම තමයි වෙන වෙනම හීටර්ස් සහ ග්‍රිඩ් දෙකකුත් තියෙනවා. ඉතින් මේ වැකියුම් ටියුබ් එක ඇතුලේ තියෙන එක ට්‍රයෝඩ් එකක් වැඩ කරන්නේ සම්පූර්ණයෙන්ම එක channel එකකට විතරයි. එතකොට අනිත් ට්‍රයෝඩ් එක වැඩ කරන්නේ අනිත් channel එකට. ඉතින් මේ 12AX7 කියන මේ common twin triode එක පාවිච්චි කරන නිසා තමයි මෙයාලට මේ preamp එක dual channel එහෙම නැත්නම් 2 channel preamp එකක් විදියට නිෂ්පාදනය කරන්න ගොඩක් ලේසි වෙලා තියෙන්නේ. හරි. මෙතන මුලින්ම තියෙනවා අපේ 48 volt phantom power switch එක. යට තියෙන අපේ input source එක තෝරන එක, mic ද line ද කියන එක. අපි මේක engage කළාට පස්සේ ඒක වැටෙන mic mode එකට. මෙතන තියෙනවා අපේ face reverse button එක. ඒ කියන්නේ අපේ face එක සම්පූර්ණයෙන්ම 180 වලින් reverse කරන්න. ඒකට තමයි මේක තියෙන්නේ. මෙතන තියෙන low cut එක. එහෙම නැත්නම් අපි කියන high pass filter එක. මේක මේ තියෙන ඒක engage කරන switch එක. මෙතන තියෙන අපේ parametric EQ එක. මේ තියෙන EQ එකේ multiplication එකක්. ඒ කියන්නේ center frequency එක multiply වෙන කොච්චරකින් multiply වෙනවද කියන එක තෝරන්න පුළුවන් switch එක. එක්ක එක 0.1 වලින් සහ එහෙම නැත්නම් 10 times වලින් වැඩි කරන්න පුළුවන්. ඒ වගේ මේක bypass කරන්න පුළුවන්. එතකොට මේ තියෙන අපේ EQ in and out. ඒක EQ එක bypass කරන්න. ඔය parametric equalizer එක bypass කරන switch එක. මේ තියෙන අපේ mic gain knob එක.
ගැන අපි ඉන්පුට් කර ඒක වැඩ කරන්න මයික් මොඩ් එක විතරයි. මේ තියෙන අපේ ලෝ කට් ෆ්‍රීකවන්සි එක තෝරන එක. අපි එහෙම නැත්නම් හයි පාස් ෆ්‍රීකවන්සි එක තෝරන්නේ මෙන්න මේ knob එකෙන් තමයි. මේ කරකොල මෙතන අපි තෝර ගන්න පුළුවන්. මේ තියෙන අපේ පැරාමීටර් කී එකේ සෙන්ටර් ෆ්‍රීකවන්සි knob එක. ඊට පස්සේ මේ තියෙන ඒකේ ඔක්ටේව් බෑන්ඩ්විඩ්ත් එක. ඒ කියන්නේ බෑන්ඩ්විඩ්ත් එක කොච්චරද Q ෆැක්ටර් එක කොච්චරද කියන එක. මෙතන තියෙනවා අපේ පැරාමීටර් කී කිව් එකේ ලෙවල් knob එක. මේ තියෙන අපේ total output level knob එක. මේක කරකවල අපිට පුළුවන් අපේ output එක අරගන්න. මේ උඩ තියෙන අපේ output level indicator එක. මේ තියෙන අපේ input level clip indicator එක. මේ තියෙන අපේ 12x7 vacuum tube එක. ඒ වගේම තමයි මේක channel දෙකක් තියෙනවා. මේකේ pad එකක් නැහැ. ඒක තමයි එකම අවුල. channel දෙකක් තියෙනවා. channel දෙකම මේ එකම settings එකම තමයි තියෙන්නේ. දැන් අපි මගේ ඩෝ එක පැත්තට ගිහිල්ලා බලමු. අපි මේ preamp එක line level signal processor එකක් සහ preamp එකක් විදිහට පාවිච්චි කරාම අපිට ලැබෙන ප්‍රතිඵලය මොන වගේද කියලා. අපි දැන් බලමු අපි කොහොමද අපේ මේ preamp එක tube interface එකක් විදිහට පාවිච්චි කරන්න කියලා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි කියවොත් එහෙනම් line level processor එකක් විදිහට කොහොමද audio processor එකක් විදිහට කොහොමද පාවිච්චි කරන්න කියලා. හරි. මේ උඩ මගේ තියෙන audio track එකක්. මේක ඇවිල්ලා Lovit LCT 240 Pro කියන mic එකකින් record කරපු එකක්. හරිද? මම මේක මේ compress කළා ගත්ත out එක තමයි මේ තියෙන්නේ. මේක මම ගත්තේ Lovit ලගින් project එකකින්. ඊට පස්සේ මම මේක යවුවා මගේ preamp එකට. preamp එකට යවලා මගේ චූටි EQs පොඩ්ඩක් කළා. චූටි EQ ටිකක් කරලා පොඩ්ඩක් drive වෙන්න දීලා එහෙම කරලා මම එක මෙතනින් ආයෙත් පාරක් ඩෝ එක through අරගෙන මම මෙතනින් එක print කරගෙන තියෙනවා. මේ උඩ තියෙන original track එක යට තියෙන මම print කරපු track එක. හරිද? අපි මේ දෙක අහලා බලමු මොන වගේද මේ දෙකේ වෙනස්කම් මොනවද කියලා. මුලින්ම අපි අහලා බලමු original track එක. People be tripping on that fizz they be sipping, but we got our own thing going down. 'Cause there's no denying that tonight will be sublime as long as you're around. හරි, ඒක තමයි original track එක. අපි දැන් අහලා බලමු අපේ print එක මොන වගේද කියලා. People be tripping on that fizz they be sipping, but we got our own thing going down. 'Cause there's no denying that tonight will be sublime as long as you're around. ඔයාලට මේක ලොකු වෙනසක් තේරෙන්නේ නැතුව ඉතින් එකපාරට මම මේ දෙක වෙන වෙනම මෙහෙම ප්ලේ වෙන ගමන් මම මේ දෙක ට්‍රැක් දෙක වෙන වෙනම මම ටොගල් කරන්නම්. එතකොට ඔයාලට අනිවාර්යයෙන්ම තේරෙයි මොන වගේ වෙනසක්ද මෙතන වෙලා තියෙන්නේ කියන එක. People be tripping on that fizz they be sipping, but we got our own thing going down. 'Cause there's no denying that tonight will be sublime as long as you're around. All those nights have a little taste of life. You and I, pleasure is endless down at the palace. හරි, ඔයාලා හොඳටම ඇහුවනම් ඔයාලට තේරෙයි මේ ඔරිජිනල් එක ටිකක් මඩි සවුන්ඩ් එකක් තියෙන්නේ. ඒ වගේම තමයි print එක ඊට වැඩිය ටිකක් clear. ඒ වගේම තමයි ඒකේ ගොඩක් එක saturate වෙලා තියෙනවා, harmonics add වෙලා තියෙනවා. සහ මේක transients ගොඩක් round වෙලා තියෙනවා. ඒ කියන්නේ transients ගොඩක් sharp නැහැ, transients ගොඩක් round වෙලා තියෙනවා. ඒ කියන්නේ පොඩි distort වීමක් වෙලා තියෙනවා එතනදී. ඔයා හොඳට ඇහුවනම් ඔයාලට ඒ දෙත් අනිවාර්යයෙන්ම ඩිටෙක්ට් වෙන්න පුළුවන්. හරි. ඊළඟට මෙතන තියෙනවා මගේ drum track එකක්. මේ drum track එකේ මේ උඩ තියෙන සුපුරුදු විදිහටම original එක, යට තියෙන මම print කරලා ගත්ත track එක. ඒකත් මම කලින් විදිහටම පොඩ්ඩක් drive වෙන්න දීලා චූටක් EQ කරලා තියෙන්නේ. ඒ කියන්නේ මගේ preamp එක room preamp එකම EQ කරලා තියෙන්නේ. වෙන මුකුත් processing මුකුත් කළා නැහැ. අපි ඒකත් අහලා බලමු. මුලින්ම original එක අහලා බලමු. හරි, අපි දැන් අහලා බලමු print එක මොන වගේද කියලා. හරි, මම මේ දෙකත් ආයෙත් පාරක් මේ දෙක වෙන වෙන මාරුවෙන් ටොගල් කරන්න. ඔයාලා හොඳට අවධානය දෙන්න මේකේ kick එකටයි snare එකටයි. ඒ ගැන හොඳට අවධානය දීලා ඇහුවොත් ඔයාලට තේරෙයි මේකේ වෙනස මොන වගේද කියලා.
හරි ඔයාලට තේරෙන්නේ නැති මේකේ කික් එක අපේ print එකේ ගොඩක් ටයිට් වෙලා තියෙනවා. ඒ කියන්නේ මේකේ ටිකක් සාමාන්‍ය ෆැටි කික් එකක් තියෙන. ඒ කික් එක ගොඩක් ටයිට් වෙලා තියෙනවා. ඒ වගේම තමයි ස්නාර් එක සැචුරේට් වෙලා තියෙනවා, ඩිස්ටෝට් වෙලා තියෙනවා. ඒක මියුසිකලි ගොඩක් ඒක ලස්සනයි. ඔයාට ඒක හොඳටම ඇහුවනම් ඔයාට ඒක තේරෙයි. හාමොනික්ස් ගොඩක් ඇඩ් වෙලා තියෙනවා. පොඩි ඩිස්ටෝෂන් එකක් තියෙනවා. ඒක ගොඩක් ලස්සනයි. අපේ print එකෙන් ඇවිල්ලා තියෙන අවුට් එක මේ සම්පූර්ණ පර්කෂන් එකම ගොඩක් ටයිට් වෙලා තියෙනවා. හරි මෙතන තියෙනවා acoustic guitar recording එකත් මේකත් මම කලින් විදියටම මගේ preamp එක through යවලා ඒකෙන් පොඩ්ඩක් EQ කරලා drive කරලා මම මෙතනින් ආත් පාරක් අරගෙන print කරලා තියෙනවා මේ දෙකත් මම මුලින්ම ඔයාලට original එක අහන්න දෙන්නම් ඊට පස්සේ print එක අහන්න දෙන්නම් ඔයා හොඳ වෙනස අපි ඊට පස්සේ කතා කරමු හරි මේක තමයි ඔරිජිනල් එක ඊට පස්සේ තියෙනවා අපේ print එක ඔයා හොඳට අවධානය දීලා බලන්න මේ ගිටාර එකේ top end එක සහ ගිටාර එකේ body එක ඔයා හොඳට අවධානය දුන්නොත් ඔයාට එතන පැහැදිලි වෙනසක් තේරෙයි මම මේ දෙක වෙන වෙනම toggle කරන්නම් එතකොට ඔයාට දැනෙන දේ ඔයා හොඳට මේක අවධානය දීලා අහලා බලන්න හොඳට ඇහුවනම් ඔයාට තේරෙයි මේ ගිටාර එකේ ගොඩක් টොප් එන්ඩ් එක තවත් සැචුරේට් වෙලා තිනවා ගොඩක් සහ ඩිස්ටෝට් වෙලා තියෙනවා මේකේ ට්‍රාන්සියන්ට්ස් ගොඩක් සැචුරේට් වෙලා තියෙනවා බොඩි එකත් සාමාන්‍යයෙන් සැචුරේට් වෙලා තියෙනවා ඒ කියන්නේ ඇනලොග් වර්ම්ත් එකක් ඒකට ඇඩ් වෙලා තියෙනවා ඉතින් මේක තමයි මම අද ගෙනාපු මගේ රිවිව් වීඩියෝ එක. ඔයා මේ වීඩියෝ එකේ මොනවාම හරි දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යයෙන්ම මේක තව කෙනෙක්ටත් බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි මේ වීඩියෝ එක ලයික් කරලා ඔයාගේ අදහසුත් අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තමයි මගේ channel එක subscribe කරලා මම ඉස්සරහට ගේන්න ඉන්න මගේ වීඩියෝ හැම එකක්ම බලන්නත් සෙට් වෙලා ඉන්න.